ඉතින් අද මම මෙන්න මේ විදිහේ ෆැබ්‍රික් එකක් තමයි තෝරගෙන තියෙන්නේ මගේ ෆ්‍රොක් එක මසා ගන්න. වෙළඳපළෙන් මේ දවස්වල මිලදී ගනිද්දිම ඔයාලට බැතික් ෆැබ්‍රික් එයාලා ඇඳුමකට සරිලන විදිහටම නිර්මාණය කරලා තියෙන ඕනතරම් ඔයාලට shops වල සොයා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේ විදිහට රෙදි ආර 3ක් ඔයාලා මේ විදිහට වෙනමම ඇඳුමටම හරියන විදිහට සකස් කරලා තියෙනවා. ඉතින් රෙදි ආර 3කින් එතකොට ඕනම කෙනෙකුට ඇඳුමක් මසා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒ වගේම තමයි මේ ෆැබ්‍රික් එකේ ඉදිරිපසට විතරයි මේ විදිහට ලස්සනට ඩිසයින් එකක් ගිහින් තියෙන්නේ. පිටුපස තනි වර්ණයෙන් තමයි මේ රෙද්ද තියෙන්නේ. ඉතින් ඒ වගේම මේ රෙද්දේ පළල ප්‍රමාණය මට ලැබිලා තියෙනවා අඟල් 34ක් පමණ. ඉතින් සාමාන්‍යයෙන් අඟල් 36ක් පමණ පොප්ලින් ෆැබ්‍රික් එකෙන් දිග ලැබෙනවා. ඉතින් මේක මම හිතන්නේ බතික් කරද්දි පොඩ්ඩක් මේ විදිහට පළල ප්‍රමාණය අඟල් 2ක් විතර අඩු වෙලා තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන් බතික් කරන්න කොටන් ෆැබ්‍රික් එක එහෙම නැත්නම් පොප්ලින් ෆැබ්‍රික් එක තමයි අරගන්නේ. ඉතින් ගොඩක් වෙලාවට පොප්ලින් එකේ තමයි බතික් කරන්නේ. ඒ නිසා ඔයාලට වැඩි වශයෙන් වුණොත් අඟල් 36ක් වගේ පළල රෙද්දක් තමයි ලැබෙන්නේ. ඉතින් අද මේ රෙද්ද පළල ප්‍රමාණය අඟල් 34ක් තමයි මට ලැබිලා තියෙන්නේ. ඒ වගේම කඩෙන් ෆැබ්‍රික් එක මිලදී ගනිද්දිම මෙන්න මේ විදිහට උසින් දෙකට නමලා තමයි ෆැබ්‍රික් එක තියෙන්නේ. ඉතින් මේක ඇඟට තියලා බැලුවට පස්සේදී මගේ උරහිසේ සිට කකුල දක්වාම මේ විදිහට දෙකට නමා ගත්තට පස්සේදී උස තියෙනවා. ඉතින් එතකොට මේ වගේ යාර 3ක රෙදි ප්‍රමාණයක් ගත්තට පස්සේදී ඕනම කෙනෙකුට ෆ්‍රොක් එකක් මසා ගැනීමේ හැකියාව තියෙනවා. දැන් අපි මේ ඩිසයින් එක හරියටම අපේ ඉදිරිපස මැදට එන විදිහට තමයි මේ ෆ්‍රොක් එක මසා ගන්න ලෑස්ති වෙන්නේ. මීට කලින් ඔයාලට බතික් රෙද්දක් පාවිච්චි කරලා ඒ ලයින් ගවුමක් මසා ගන්න ආකාරය මම කියලා දීලා තියෙනවා. ඉතින් කැමති කෙනෙකුට මේ වීඩියෝ එක බලලා ඒ ලයින් ෆ්‍රොක් එකක් මසා ගන්නත් පුළුවන්. නමුත් අද මේ රෙද්දේ තියෙන ඩිසයින් එක ඒ ලයින් ෆ්‍රොක් එකක් මැහුවොතින් මට හිතුණා කැපිලා දෙපැත්තෙන් යන නිසා මේ රෙද්ද මේ විදිහටම චුට්ටක්වත් කපන්නේ නැතිව මේ ආකාරයටම තියාගෙන මුළු රෙද්දේ තියෙන සියලු රෙදි කොටසම ඇඳුමට එන විදිහට ඇඳුමක් මසා ගන්න ඕනේ කියලා. ඉතින් එතකොට ලස්සනයි. ඒ වගේම ඒ ලයින් ෆ්‍රොක් එකක් වගේ කරගත්තොත් අපිට පයිපින් කොටස් කපා ගන්න වෙනම රෙදි කොටස් ගන්න වෙනවා. ඉතින් ඒ නිසා මට හිතුණා මේ විදිහට මේ ඇඳුම මසා ගන්න. ඒ සඳහා මම මේ විදිහට දැන් උස පැත්තෙන් තමන්ගේ උරහිසේ සිට කකුල දක්වාම තියෙන රෙදි කොටසක් අරගෙන අපිට මේ නමාගත් තැනින් දෙකට වෙන් කරලා කපා ගන්න පුළුවන්. දැන් මම මේ විදිහට වෙන් කර ගන්නවා. මේ විදිහට අපි ඉහලින් මේ ආකාරයට වෙන් කරගෙන තියෙනවා. දැන් අපිට පුළුවන් රෙද්ද මෙන්න මේ විදිහට හරියටම දෙකට මැදින් නමා ගන්න ඕනේ. පළල පැත්තෙන් දෙකට නමා ගන්න. දැන් අපිට පුළුවන් ඔයාලගේ කරවට ප්‍රමාණය මැනලා ගන්න. ඒක මෙන්න මේ විදිහට ටේප් එක හතරට නමලා හතරෙන් බෙදා ගන්න. මේ විදිහට බෙදාගත්තට පස්සේ ලැබෙන ප්‍රමාණය මේ විදිහට කරපළල විදිහට ලකුණු කරන්න පුළුවන්. ඒ වගේම ඔයා බිස්නස් එකක් විදිහට කරන කෙනෙක් නම් ස්මෝල් සයිස් එකට අඟල් 2.5ක්, මීඩියම් සයිස් එකට අඟල් 3ක්, ඒ වගේම ලාර්ජ් සයිස් එකට අඟල් 3.5ක් විදිහට මේ පැත්තට පළල ප්‍රමාණය ලකුණු කරන්න පුළුවන්. ඉතින් අද මම මීඩියම් සයිස් එක වගේ නිසා මගේ සයිස් එක මම මේ විදිහට ලකුණු කරනවා අඟල් 3. ඊළඟට කර ගැඹුර මේකෙදි ගොඩාක් පහළට ලකුණු කරලා රවුම් කර හැඩයක් ඇඳගෙන පයිපින් කර ගැනීම කරන්න පුළුවන්. නමුත් අද මම ඒ විදිහට කරන්නේ මම අද අඟල් 1.5ක් තමයි මේ විදිහට කර ගැඹුර තියාගන්නේ. ඒ විදිහට තියාගෙන මෙන්න මේ විදිහට පුංචි හැඩයක් තමයි අඳගන්නේ. ඉතින් එතනින් එච්චරයි. ඊට පස්සේ ওই පැත්ත උරහිස පැත්තේ මේ විදිහටම තියාගන්නවා. කිසිදු වෙනසක් කරන්නේ නැහැ. ඉදිරිපස සහ පිටුපස කියන කරවල් දෙකම මේ විදිහට තමයි මම තියාගන්නේ. ඉතින් ඊළඟට අපිට පුළුවන් අපේ උරහිස ප්‍රමාණය අරගන්න. ඒක මේ විදිහට ටේප් එක දෙකට නමලා දෙකෙන් බෙදා ගන්න. ඒ ලැබෙන ප්‍රමාණයට අඟල් 2ක් එකතු කරලා පහතට ලකුණු කරගන්න පුළුවන්. ඉතින් ඔයාට එතනින් තමයි මේ තියාගන්න ප්‍රමාණයෙන් තමයි අත මෙහෙම එළියට දාගන්න වෙන්නේ. ඉතින් ඔයාට අඟල් 2 මදි නම් අඟල් 3ක් ඒ විදිහට පහත් කරමින් තියන්න පුළුවන්. නමුත් ඒ පහත් කරන ප්‍රමාණය වැඩි වෙන්න අපේ ඇඟ අත ළඟින් කිහිලි කට ඇතුලෙන් පෙනෙන්න ගන්නවා. ඒ නිසා ඔයාට කැමති විදිහට කරගන්න. ඉතින් අවම වශයෙන් අඟල් 2ක්වත් උරහිස් දෙකෙන් බෙදුවීමට වඩා පහත් කරන්න ඕනේ. ඉතින් මම ඉදිරිය ලකුණක් දාගත්තා. ඊළඟට අන්න එතන තමයි අපි මහන්න මේ පැත්තෙන් මැස්ම පටන් ගන්න ස්ථානය. ඉතින් මේ විදිහට රේඛාව අවශ්‍ය නම් මේ මැද ගන්න පුළුවන්. දැන් මේ රේඛාවේ අපිට පුළුවන් අපේ පපුවට මිනුම හතරෙන් බෙදාගෙන මගේ අඟල් 34ක් තියෙනවා. ඒක මේ විදිහට මම හතරෙන් බෙදා ගන්නවා. එතකොට මට අඟල් 8.5ක් ලැබෙනවා. ඒ 8.5 ප්‍රමාණයටත් අපි අඟල් 2ක් එකතු කරලා තමයි මෙතනට ලකුණක් දාගන්නේ. ඉතින් 8.5 9.5 10.5ක ප්‍රමාණයක් මම මේ විදිහට මෙතනින් මේ පැත්තට ලකුණු කරගන්න. ඉතින් ඔයාලට එච්චර ප්‍රමාණයක් මෙහෙට තියාගත්තට පස්සේදී ඇඟට වඩා විශාලයි කියලා හිතෙනවා නම් ඔයාගේ පපුවට හතරෙන් බෙදුණු මිනුමට අඟලක් විතර එකතු කරලා
මෙහෙම තියලා ලකුණු කරගන්නත් පුළුවන්. ඒක ප්‍රශ්නයක් නෑ. Tamanට ඇඳුම ලිහිල් ස්වභාවය වැඩි වෙන්න අවශ්‍ය නම් වැඩිපුර මහවුන් ආසෙත් ඇඳුම තදට තියෙන්න අවශ්‍යයි නම් ඔයාට පපුවට මිම්මට අඟලක් විතර එකතු කරගත් මහවුන් ආසෙත් තියන්න පුළුවන්. ඒක ඔයා කැමති විදියට සිදු කරගන්න. ඉතින් ඊළඟට මෙන්න මේ තියාගත්ත ඒ ප්‍රමාණයම මෙහෙම පහතට අපි මැද සිර ලකුණු කරගෙන රේඛාවක් ඇඳ ගන්න ඕනේ. ඉතින් මේ ඇඳ ගන්න රේඛාව දිගේ තමයි අපි මැස්මක් දාගන්න ලෑස්ති වෙන්නේ. මේක ඔයාලට පහත දක්වාම ඒක මහ ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් භාගයක් දුර මහගෙන ඉතිරි කරගන්නත් පුළුවන්. ඉතින් අද මම මගේ දණහිස තියෙන ස්ථානයට විතර මේක මහලා ඉතිරි ටික ඕපන් විදිහට තමයි දෙපැත්ත තියාගන්න. ඒ නිසා අපිට සිදු වෙනවා දැන් මේ උරහිසේ සිට දණහිස දක්වා උස මැනගෙන ඒක ලකුණු කරගෙන ඒ තැන දක්වා පමණක් මේ රේඛාව ඇඳ ගන්න. මගේ උරහිසේ සිට දණහිස දක්වා අඟල් 33ක් තමයි තියෙන්නේ. මම ටේප් එක මේ විදිහට තියාගෙන අඟල් 33 කියන ස්ථානයට මාක් එකක් දාගන්න. ඉතින් අන්න එතනට විතරයි දැන් අපි මේ රේඛාව ඇඳගන්නේ. ඒ රේඛාව දිගේ තමයි අංශය මසා ගැනීම සිදු කරගන්නේ. එතකොට මේ කොටස මෙහෙම විවර වෙන තමයි ඇඳුමේ තියෙන්නේ. හරිම ලස්සනයි. බතික් ෆ්‍රොක් එකක් මේ විදිහට කරගත්තා. මේ විදිහට මේ රේඛාව ඇඳ ගන්න. මේ ඇඳගත්ත රේඛාව මෙන්න මේ විදිහට රූලර් එක තබමින් රෙද්ද මේ විදිහට පෙරලමින් අනිත් පැත්තට පිටපත් කරගන්න ඕනේ. දැන් මේ විදිහට මේ පැත්ත හරවලා බලන්න පුළුවන්. ලස්සනට අපිට රේඛාව පිටපත් වෙලා තියෙනවා. දැන් අපිට මසා ගන්න තමයි තියෙන්නේ. කර කොටස පමණක් අපිට පොඩි කට් එකක් දෙන්න පුළුවන්. දැන් අපි යමු මේ ඇඳුම මසා ගන්න. මුලින්ම මේ විදිහට හැට්ටේ කර මසා ගන්නවා. මේ විදිහට මම එකවරක් මුලින්ම නවල මහනවා. ඊළඟට ඊළඟ වර නැවත සිහින්ව නවල මහන්න. මේක විශාලව මහන්න යන්න එපා, ගුලි ගහනවා. අපි පයිපින් එකක් අල්ලන්නේ නැතුව ඇතුළට නවල මහන නිසා සිහින්ව මහ ගන්න ඕනේ. බලන්න මේ වගේ ප්‍රමාණයක් තමයි නම. පිටුපස කර හැඩය මසා ගත්තා. ඉදිරිපස පළුවෙත් අපි හැට්ට කොටසේ කර නමා ගන්නලා මහ ගන්නවා. එකවරක් නවල මහ ගත්තා. ඊළඟ වරත් ඒ විදිහටම නවල මහන්න. මේ විදිහට තමයි ඉදිරිපස්ස කර මස්තාගත් පසුව පෙනෙන්නේ. දැන් අපිට පුළුවන් ඉදිරිපස්ස පිටුපස කොටස් දෙකේ උරහිස් එක මත එක තබමින් උරහිස් මුට්ටුව කරගන්න. ඉදිරිපස කොටසේ හොඳ පිට තමයි මේ විදිහට ඉහළට තියාගෙන තියෙන්නේ. ඒක මතින් මේ විදිහට මම පිටුපස කොටසේ හොඳ පිට ඇතුල් පැත්තට යන විදිහට තියාගන්නවා. තියාගෙන මෙන්න මේ විදිහට කර ළඟින් හරියට තියාගෙන මෙහෙම උරහිස් මුට්ටු කරගන්නවා. ඒ විදිහට මුට්ටු කරගෙන ඕවර්ලොක් එකක් තියෙන කෙනෙක් නම් ඕවර්ලොක් කරගන්න පුළුවන්. ඕවර්ලොක් එකක් නැති කෙනෙක් නම් ඔයාලට පුළුවන් මෙන්න මේ මම දැන් කරගන්න ආකාරයට කරගන්න. ඒක කරගනිද්දී මුලින්ම අපි මේ විදියට ඇඳුම හොඳ පිට පැත්තෙන් මේ විදියට එළියට එන්න මහ ගන්නවා. දැන් සාමාන්‍යයෙන්ම අනේ කන පිට පැත්ත තුලට යන්නනේ. මෙහෙම තියලා හොඳ පිට පැත්ත මේ විදිහට එළියට එන්න අඟල් කාලට මහගෙන යනවා. පුළුවන් තරම් සිහින්න මහ ගන්න ඕනේ. ඊට පස්සේදී අපිට පුළුවන් කන පිටෙන් මහ ගන්න. හොඳ පිට පැත්ත දෙක තමයි මේ විදිහට එළියට තියෙන්නේ. හොඳ පිට පැත්තට මේ විදිහට මහ ගන්න. දැන් කන පිට පැත්ත තමයි මෙහෙම ලස්සන නිමාවකින් යුතුව තියෙන්නේ. හොඳ පිට පැත්ත තමයි මූට්ටුව තියෙන්නේ. ඉතින් අපි දැන් කරන්න ඕනේ මෙන්න මේ විදියට කරෙන් අල්ලලා මේ ආකාරයට අපි අර මසාගත් මූට්ටු කොටස මෙහෙම ඇතුළට යන පරිදි අඟල් භාගයට මෙහෙම නැවත මසාගෙන යන්න ඕනේ. මේ විදියට අල්ල ගන්නවා මහගෙන යන්න. දැන් මේ තියෙන ඇඳුමේ කන පිට පැත්ත, මේ තියෙන්නේ හොඳ පිට පැත්ත. දැන් ඔන්න මේ තියෙන අපි දෙවනි වර මසා ගන්නාලද ඇඳුමේ කන පිට පැත්ත. ඉතින් කිසිදු නූලක් යන්නේ නැති වෙන්න ලස්සනට නැම්මකට තමයි මෙතන මැහිලා තියෙන්නේ. ඉතින් මේ තියෙන්නේ හොඳ පිට පැත්ත. බලන්න හරිම ලස්සනට අපි අර කලින් මසාගත් අඟල් කාලේ කොටස ඇතුළට සැඟවිලා ගිහිලා ලස්සනටම තියෙනවා. ඉතින් මේ ක්‍රමයට ඕවර්ලොක් එකක් නැති කෙනෙකුට උනත් මේ අවුරුදු සමය ඇඳුම් අහලා ලාභ උපයා ගන්න පුළුවන්. දැන් මේ කොටස අපිට පුළුවන් මෙහෙම තියෙන එක කරදරයි නම් පිටුපස පැත්තට මෙහෙම නමලා මෙහෙම අයිනේ මෙහෙම මැස්මක් දාගෙන යන්නත් පුළුවන්. මේ ආකාරයට පිටුපස පැත්තට නමනවා අත පැත්තට නමලා මැස්මක් දාගෙන යන්න.
මේ මූට්ටු කොටස තමයි පිටිපස්ස පැත්තට නමන්නේ. ඇත්තට මේ විදියට කරගත්තම හරි ලස්සනයි. ඇඳුම මේ විදිහට මහලා ඕවර්ලොක් කරගන්නවටත් වඩා. ඉතින් දැන් ඔයාලට ක්‍රම දෙකම මම කියලා දුන්නු නිසා මේ පැත්ත විදියට මම මේ පැත්තත් මසා ගන්නවා. දැන් අපි මේ විදිහට උරිය ස්මූට් කරගෙන කර සකස් කරගෙන අවසానයි. ඉතින් ඔයාලට මේ කර මීට වැඩිය අවශ්‍යයි නම් විශාල කරගෙන මසා ගන්නත් පුළුවන්. ඒ වගේම තමයි ඔයාලට මෙතනින් මෙන්න මේ විදිහට පිටුපස පැත්තට මේ විදිහට පැල්මක් දාලා පොඩි පටියක් මේ විදිහට වටේට අල්ලාගෙන ගැට ගන්න වගේ එහෙම නැත්නම් බටන් එකක් වගේ දාන්නත් දාගන්න පුළුවන්. එතකොට ඔයාලට මේක අඳින්න පහසු වෙන විදිහට සකස් කරගන්න පුළුවන්. ඒ විදිහට. ඒ වගේම දැන් මේක මේ විදිහට සයිඩ් එක මෙන්න මේ විදිහට අස්වාටියක් තියෙන නිසා ඇත්තටම සයිඩ් එක නවා මසා ගැනීමක් සිදු කරගන්න අත්‍යවශ්‍ය වෙන්නේ නැහැ. මේ විදිහටම තියාගන්න පුළුවන්. නමුත් සමහර රෙදිවල ඒක මෙහෙම සිදුරු ගිහිල්ලා අවලස්සන වෙලා පේනවා නම් පමණක් ඇතුළට නමලා සයිඩ් මසා ගන්න පුළුවන්. එතකොට එහෙම සයිඩ් මසා ගන්නෙත් නැත්නම් අපිට මේ විදිහට ඇඳුමේ යටම වාටිය නවල මහගෙන මේ අපි ඇඳගෙන තියෙන රේඛා දිගේ මසා ගන්න පමණයි තියෙන්නේ. මේ ඇඳුමේ රේඛා ඇඳගෙන තියෙන හොඳ පිට පැත්තේ හොඳ පිට පැත්තෙන් මේ විදිහට කොටස් දෙකම පිටුපස පළුව සහ ඉදිරිපස පළුව කියන දෙකම එක මත එක තියලා මේ රේඛාව දිගේ මසා ගන්න පමණයි තියෙන්නේ. ඉතින් අද මම ඔයාලට කියලා දෙන්නේ මේක බිස්නස් එකක් විදියට කරන්නත් එක්ක නිසා මෙන්න මේ විදිහට පිටුපස පළුවට මම හරි මැදින් පොඩි පැල්මක් දාලා පොඩි රෙදි පැටි කොටසක් අල්ල ගන්නවා. හක් එකක් වගේ දාන්න හරි කැමති විදිහට තියාගන්න පුළුවන්. මොකද මේ විදිහට කර තියාගත්තට පස්සේ එක එක්කෙනාගේ හිස ප්‍රමාණය එක් එක් හැඩය නිසා එක එක ප්‍රමාණය නිසා විශාලත්වය සමහර කෙනෙකුට හිස දාන්න නොහැකි වෙන්න පුළුවන් නිසා. නමුත් කර ගොඩාක් ලොකුවට කපලා මේ වගේ ඇඳුමක් මහන්නට වඩා මේ විදිහට සාමාන්‍ය ප්‍රමාණයට කර කපමින් පිටුපසට පුංචි විවරයක් දා ගැනීම තමයි ලස්සන වෙන්නේ. ඉතින් ඔයාලට මෙහෙම විවරයක් දා ගැනීම අපහසුයි. ඒ වගේම ගොඩක් වෙලා යනවා කියලා හිතනවා නම් ඔයාලට පුළුවන් කර ටිකක් ගැඹුරු කරලා කපා ගැනීම සිදු කරගන්න. ඉතින් මේක මම අද බෝට් නෙක් එක හැඩයක් අරගෙන තියෙන නිසා මේ විතර පොඩි කරට විවරයක් දෙනවා. ඉතින් මේ විතර කර පිටුපස තියෙන ප්‍රමාණය මෙහෙම බලලා හරිමද හොයාගන්න පුළුවන්. කරේ හරිමැද තියෙන ස්ථානයට මේ විදිහට මාක් එකක් දාගෙන පහතට අඟල් 3ක් විතර 2මාරක් 3ක් විතර අරගන්න. කැමති ප්‍රමාණයක් පහතට ගන්න. අරගෙන මෙතනට මම විවරයක් මසා ගන්න තමයි ලෑස්ති වෙන්නේ. මේ විදිහට මම කර කොටසෙන් කැපී ගිය ඉදිපටි කොටස අරගෙන තියෙනවා. අපි කර රවුමට කපා ගනිද්දි ඉතින් කොටස් දෙකක් මේ විදිහට එකමත් එක තියාගෙන මුට්ටුවක් දාගන්න. එහෙම නැත්නම් ඇඳුමේ උස පැත්තෙනුත් ඉතින් දිග තියෙන හින්දා අවශ්‍ය නම් කපා ගන්න පුළුවන්. ඉතින් මේ ප්‍රමාණයට චූටි පටියක් තිබ්බම ඇති. මේ විදිහට දැන් මම මෙතනින් කට් කර ගන්නවා. මේ ආකාරයට පිටුපස්ස කට් කරගත්තා. දැන් අපි බලමු කොහොමද මේ ඉවරය මසා ගන්න කියලා. මේ විදිහට රෙදිපටි කොටස අරගෙන තියෙනවා. මුලින්ම රෙදිපටි කොටස තියාගනිද්දි මෙන්න මේ විදිහට උඩින් නමලා මේ ආකාරයට කන පිට පැත්තෙන් තියලා මහ ගන්න. නූල් දෙකක් වගේ චූටි දුරකින් තමයි මේවා මහන්නේ. ඇත්තටම විශාලව මහන්නේ අඟල් භාගයට වගේ මූට්ටු කරන්නේ නැහැ. මේ විදිහට මේ හැඩ වෙන අපි කපාගෙන ඉවර කරගත්තන දක්වා මසාගෙන එන්න ඕනේ. එහෙම මහගෙන ඇවිල්ලා මේක මෙන්න මෙහෙම සාමාන්‍ය සරල රේඛීය විදියට ඇද ගන්න. දැන් මේ විදිහට වැඩිපුර ප්‍රමාණයක් තියලා කපල ඉවත් කරලා ඇතුළට මේ විදිහට නමලා මහල් ඉවර කරගන්න. මේ විදිහට මම කන පිට පැත්තට තියලා පටි කොටස අල්ලගත්තා. ඊට පස්සේ හොඳ පිට පැත්තට පෙරලලා මහන්න තමයි ලෑස්ති වෙන්නේ. මේ විදිහට සිහින්ව නමා ගන්නවා එකවරක්. ඊට පස්සේ මේ විදිහට සම්පූර්ණ මේ අපි මසාගත් මූට්ටු කොටස වැසී යන්න මෙන්න මේ විදිහට කරගන්න. ඉතින් මේක විශාල පටි කොටසක් ගන්න එපා. මේ වගේ සිහින් පටි කොටසක් ගන්න. එතකොට තමයි මේක මෙහුවම ලස්සන. එහෙම නැත්නම් මේ කට් කරගත්ත මෙන්න මෙතනින් හැකිලෙන්න බලනවා පටිය විශාල වෙනවා. දැන් මේ විදිහට මෙහෙම දැන් මේ විදිහටනේ අපි කපාගත් කොටස තියෙන්නේ මේ විදිහට මෙහෙම ඇද ගන්න. ඒ විදිහට ඇදගෙන මේ විදිහට හැමින් නමලා මහන්න ඕනි. මෙතන රැලි වෙන්න දෙන්න එපා. මේ පටි කොටස මුදුනෙන් තමයි මහගෙන යන්නේ. මේ විදිහට අපි ලස්සනට මසාගෙන ඉතින් මේක පැත්තකට හක් එකක් දාලා අනිත් පැත්තට මෙහෙම ගාලා අල්ල ගන්න පුළුවන්. එහෙම නැත්නම්
අපිට පුළුවන් එක පැත්තකට මොනවා හරි අර චූටි ඉලාස්ටික් පටියක් හරි එහෙම නැත්නම් රෙදි පටි කොටසක් මොහොම මෙහෙම තියලා මේ පැත්තට බටන් එකක් අල්ලලා මෙහෙම රඳවා ගන්න. ඉතින් මෙතන කැමති විදියට ඔයාලා කරගෙන අද නම් මට මේ විදිහට මට මදින මසා ගන්න නිසා මේ විදිහේ පොඩි හක් එකක් අල්ලලා මේ පැත්තට ඉතිරි කොටස අල්ලා ගන්නවා. අද මම සයිඩ්ස් මසා ගන්න නැති නිසා දැන් මම ලෑස්ති වෙන්නේ මේ විදිහට අපේ අංශය මූට්ටු කරගන්න. මේ විදිහට හරියටම තියාගන්න උරහිස තියෙන ස්ථානය මේ විදිහට තියාගෙන රෙදි කොටස් දෙක අංශයනොත් හරියට සමාන කරගෙන මේ ඇඳගෙන තියෙන රේඛා දිගේ මසා ගන්න. රේඛාව ඉවරන ස්ථානය දක්වා එක් අංශයකින් මසා ගත්තා. දැන් අපි අනිත් අංශයත් මසා ගන්නවා. උරහිස මූට්ටු හරියට හරිතනින් තියද බලන්න. අංශය සමානද බලන්න. ඊළඟට මසන්න පටන් ගන්න පුළුවන්. දැන් අපි සයිඩ්ස් මසා ගත්තා. දැන් අපිට පුළුවන් යට වාටිය මසා ගන්න. මේ යට වාටිය මෙන්න මේ විදියට දෙසරයක් නමමින් මසා ගන්න. යට වාටිය ටිකක් මම අඟල් භාගයක් නමලා නැවත භාගයක් නමලා අඟලට මසනවා. ඒ කියන්නේ සම්පූර්ණ අඟලක් තමයි අපිට ඇඳුමින් ඉවත් වෙලා යන්නේ. දැන් හරියට මෙන්න මේ විදියට අංශයට අංශය තියලා එක වාටියක් අපි නමලා මැහුවානේ. ඉතින් ඒ ප්‍රමාණයට මේක මැහී යන්න මහන්න ඕනේ. මේ විදිහට අනිත් පළයට වාටියත් මහනවා. මේ තියෙන්නේ අපි මසාගත්ත ලස්සන බතික් ෆ්‍රොක් එක. ඉතින් ඔයාලට මේක විවිධ වර්ණවල ෆැබ්‍රික් පාවිච්චි කරමින් ඉතාම අඩු කාලයකදී මසලා ලොකු ලාභයක් උපයන්න පුළුවන් ඇඳුමක්. ඉතින් ඔයාලත් මේක මහලා බලන්න. ඒ වගේම තමයි මේ ඩිසයින් එක ඔයාලට වයස් භේදයකින් තොරව ඕනෑම කෙනෙකුට අඳින්න පුළුවන් ඇඳුමක් විදියට හඳුන්වා දෙන්න පුළුවන්. ඉතින් සාමාන්‍යයෙන් මැදි වයස කෙනෙකුට, වයසක අත්තම්ම කෙනෙකුට, ඒ වගේම තරුණ වයසේ ඉන්න ඕනම කෙනෙක් වයස් භේදයකින් තොරව අඳින විලාසිතාවයක්, ඒ වගේම ඉක්මනින්ම මහ ගන්න පුළුවන් විලාසිතාවයක් විදිහට හඳුන්වලා දෙන්න පුළුවන්. ඒ වගේම මම මේ ඉදර බෑක් එකට මේ ඉදර හක් එකක් තමයි අල්ලගත්තේ. ඔයාලට අවශ්‍ය නම් බටන් එකක් උනත් සම්බන්ධ කරගන්න පුළුවන්. ඉතින් එහෙනම් ඔයාලත් අවුරුද්දට මහන මේ විදිහේ ලස්සන ඇඳුම් වල ෆොටෝස් Motherboard with ishu කියන අපේ පබ්ලික් Facebook සමූහය සමග ෂෙයා කරන්න. යාළුවන්ටත් බලන්න, මටත් බලන්න. ඒ වගේම මේ වගේ ඇඳුමක් මහත් වෙන ඕනෑම ගැටලුවක් ඔයාලට පහලින් කමෙන්ට් කරන්න පුළුවන්. අවස්ථාවක් ලද විගස මම රිප්ලයි කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම ඉක්මන් විසඳුමක් අවශ්‍යයි නම් Motherboard with ishu කියන පබ්ලික් සමූහයට ෂෙයා කරන්න ගොඩක් යාළුවෝ ඉන්නවා ඔයාලට උදව් කරන්න. ඉතින් ඒ වගේම මේ වගේ වීඩියෝස් ඉදිරියටත් බලන්න Motherboard with ishu කියන අපේ YouTube channel එකට subscribe වෙන්න කියලා ආරාධනා කරනවා. ඒ වගේම ඉස්සරහ තියෙන bell icon එක click කරලා ඔයාලට පුළුවන් වීඩියෝ එකක් දාපු ගමන්ම ඔයාගේ phone එකටම ගෙන්න ගන්න. ඉතින් එහෙනම් ඔයාලට වැදගත් වෙන අලුත් වීඩියෝ එකකින් ආයෙත් හමු වෙමු. ගිහින් එන්න මං ෂෝ